තමන්ගේ දුව දරුවන්ව යවනවා පෞද්ගලික අධ්‍යාපන ශාස්ත්‍රය තුළ අධ්‍යාපනය ලබන්න. හැබැයි අපි ඒ අත්තුන්ට කියන්නේ ඕවා දෙනු පරහට තමා සම්මතෙහි පිහිටා සිට. ධම්මපදයේත් කියනවා අත්තානමේව පටමන් ප්‍රතිරූපේ නිමේසේ අතඤ්ඤමනුසාසෙය ලකිලිසෙය පඬිතු. අනුන්ට බණ දේශනා කරන්නට පෙර තමන් සුදුසු ගුණේ පිහිටා සිට. තමන්ගේ දුව දරුවව යවන්න හොඳ නම් පෞද්ගලික විද්‍යාලවලට. ඇයි රටේ දරුවන්ට ඒ විකල්පය හොඳ නැත්තේ? පැහැදිලිව කියන්න කැමති සමගි ජන බලවේගේ ප්‍රතිපත්තිය රාජ්‍ය නිදහස් නිවහල් අධ්‍යාපනයේ ශක්තිමත් කිරීම. විශ්වවිද්‍යාල වරම මුදල් ගෙවා හෝ මුදල් නොගෙවා නොලැබෙන 170ක් දූ දරුවන්ට අපේ අවස්ථාව ගුණාත්මක නියාමණයට ලක්ුණු පෞද්ගලික අධ්‍යාපනයක් තුළ ලබා දීමේ අවස්ථාව අපි ලබා දෙන්නට ඕන. කම්පියුටර් සයන්ස් IT උගන්වන්නේ 613. නමුත් ඒක වෙන්න ඕනේ 113. ඇයි 613? එක පහට වරම් නැද්ද? ඒ නිසා මම යෝජනා කරන ඔබතුමාට ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි ඇන් කම්පියුටර් සයන්ස් 113 සබ්ජෙක්ට් එකක් අනිවාර්ය සබ්ජෙක්ට් එකක් කරන්න. දැන් 613 උගන්වන්නේ බොහෝ විට මව් භාෂාවෙන්, සිංහල සහ දමිළ භාෂාවෙන්. ඒක සුදුසු නෑ. ඒ ප්‍රධාන ප්‍රවාහය විය යුත්තේ ඉංග්‍රීසි. 41 ලක්ෂ පාසල් දූ දරුවන්ට දිවාහාරය ලබා දෙන්නට ඔබතුමාලා කටයුතු කරන්න. බංකොලොත් රටේ ළමා මන්ද පෝෂණ තත්ත්වය ඉහළ මට්ටමකට ගිහිල්ලා තිබෙනවා. ඇත්ත වශයෙන්ම විශ්වවිද්‍යාල සිසු දූ දරුවන්ටත් ඔය ලැබෙන මහපොළ සහ බර්සරි එක ඇත්ත වශයෙන්ම ප්‍රමාණවත් නැහැ. ඒ අය වේල් තුන කන්නේ නැහැ. මං හිතන්නේ තුන කන අය දෙක කන්නේ, දෙක කන අය එකයි කන්නේ. 2022 ජනවාරි 4 වෙනිදා පොහොර ප්‍රතිපත්තිය පිළිබඳව ඉරිදාපොලේ කතාවෙන් පස්සේ දින දෙකකින් මට ඒ තනතුරක් නැති වුණා. හැබැයි ඒ ප්‍රතිඵල පහුගිය කාලෙම අදත් අපි භුක්ති විඳිනවා. එදා ඒ වෙලාවේ මං වෙනුවෙන් කතා කළේ විශේෂයෙන්ම මාධ්‍ය. ඊළඟට 2022 5 9 සිද්ධියෙන් පස්සේ තමයි මට මේ අමාත්‍යංශය බාර ගන්න සිද්ධ වුණේ වර්තමාන ජනාධිපතිතුමා අගමැති ධුරේ බාරගත් අවස්ථාවේ. ඒ අවස්ථාව වෙනකොට අප රටේ ඉන්ධන පෝලිං ගෑස් නැහැ. පාසල් වහලා අවුල් ජාලාවක්. අධ්‍යාපනයේ විභාග කල් ගිහිල්ලා උත්තරපත්‍ර පරීක්ෂා කරන්න ගුරුවරුන්ට යන්න පෙට්‍රල් නැහැ. ඒ සීළු අභියෝගත් එක්ක තමයි මම මේ අභියෝගය බාර අරගෙන 2022 අගෝස්තු සැප්තැම්බර් වෙනකොට දින පහම පාසල් ටික පවත්වන්න අපි පුළුවන් වුණා. දරුවෝ ප්‍රවාහන කරන වාහන වලට ඉන්ධන සීටි බෙකත් කතා කරලා ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. 2022 අවසාන වෙනකොට යථා තත්ත්වෙට මේක ගෙනෙන්න පුළුවන්කම ලැබුණා. උසස් පෙළ, සාමාන්‍ය පෙළ පහේ ශිෂ්‍යත්ව අපි තිබ්බා. වෘත්තීය ක්‍රියාමාර්ග නිසා සමහර අවස්ථාවල වේ ප්‍රමාදයන් ඇති වුණා. දූෂිත ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තියෙන ඒ මහා මුදල් සම්පත ඇයි අපේ පාසල් පද්ධතියේ ක්‍රිකට් දියුණුවට මැටින්ස් ටික ලබා දෙන්න, සිමෙන්ට් සයිට් විකට්ස් ටික ලබා දෙන්න, ඇයි ග්‍රවුන්ඩ්ස් ටික දියුණු කරන්න, ඇයි ඒවට යොමු කරන්නේ නැත්තේ? මේ ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ සල්ලි තියෙන්නේ මේ පොඩි කොට්ටාසයකට පිටරට සවාරියන්නද, හොරා කන්නද, විදේශීය බැංකු ගිණුම් වල ඒ මුදල් රඳවා පවත්වා ගන්නද කියලා මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. ඇර විනාඩි 500 ගන්න ඔය ටිකත් එකතු වෙනවා. ක්‍රිකට් ගැන කතා කරපු අයවැය කතාවේ ජනාධිපතිතුමාගේ 55 වෙනි යෝජනාව තමයි ක්‍රිකට් සංවර්ධන. ඒ සඳහා පාසල් ක්‍රිකට් ක්‍රීඩා සංවර්ධනට රුපියල් බිලියන 1.5ක් වෙන් කළා තිනවා. මේ වෙනකොට පාසල් ක්‍රිකට් සංගමේ සභාපතිතුමයි දැනට රාජකීය විද්‍යාලයේ ඉන්න විදුහල්පතිතුමා වත්විවා මහත්මයා එතුමා පාසල් ක්‍රිකට් සංගමේ යෝජනාව අපිට එවලා තිනවා. ඒ නිසා ජනවාරි මාසෙ ඉඳලා ක්‍රිකට් ආයතනයේ ඉන්න සල්ලි කොහොම වුණත් මේ අයවැයෙන් වෙන් කළා තිනු මුදල පාසල් ක්‍රිකට් දියුණු කිරීම සඳහා අපි යොදවනවා. ඊට අමතරව අපි බලනවා ඉස්සරහා මොන වෙනස්කම් වේද කියන එක අපි දන්නේ නැහැ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.